ලංකා 365 චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද ඔබට කීමට යන්නේ සනත් ජයසූරිය පිළිබඳව. හැබැයි වෙන මොනවත් නෙමෙයි, සුපිරි නර්තනයක් පිළිබඳ. මේක හැබැයි ලංකාවේදී නම් කරපු නර්තනයක් නෙමෙයි, ඉන්දියාවේ සිදු කළ එකක්. ඉන්දියාවේ සුප්‍රසිද්ධ රූපවාහිනී චැනල් එකක් මගින් සිදු කරන වැඩසටහනකට සනත් ජයසූරිය සහභාගි වුණා. ඊට සාමාන්‍යයෙන් සහභාගි වන්නේ සුපිරි නළු නිළියන්, ක්‍රීඩක ක්‍රීඩිකාවන් වැනි අය. එහිදී සනත් ජයසූරිය එම තරගයට සහභාගි වී එම නර්තනයන් ඉදිරිපත් කළා. විශේෂත්වය යන්නේ සනත් ජයසූරිය එම නර්තනයන් ඉදිරිපත් කරේ බොලිවුඩ් සුපිරි නිළියන් වූ මధుර ඩික්සිට් වැනි අය සමග. සියල්ල පුදුම කරමින් සනත් ජයසූරිය සාර්ථකවම රංගන ඉදිරිපත් කර තිබෙනවා. වරක බටහිර ඇඳුමෙන්ද වරක සාම්ප්‍රදායික ඇඳුමෙන්ද සනත් ජයසූරිය සැරසී සිටියා. කෙසේ නමුත් සියල්ලම මවිතයට පත් වී තිබෙනවා. සනත් ජයසූරිය වැනි ප්‍රවේගකාරී පිතිකරුවෙකු මෙවන් සුපිරි නර්තනයක් ඉදිරිපත්.